කිසිම වියදමක් නැතුව දන්න විදිහට ඩිසයින් කරලා ඔන්ලයින් ස්ටෝර් එකක් හදාගෙන earn කරන්න කැමතිද? එහෙනම් එකතු වෙන්න අද වීඩියෝ එකත් එක්ක. ආයුබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා බණ්ඩ vlogs එකක දුන ඔයාට. අද මම කතා කරන්නේ ඔයා දන්න විදිහට ටී-ෂර්ට් එකක්, මග් එකක්, බෑග් කවර් එකක් ඩිසයින් කරලා ඔයාගෙම කියලා ස්ටෝර් එකක් හදාගෙන මාසෙකට රුපියල් 50000කට වඩා earn කරන්නේ කොහොමද කියන එක වීඩියෝ එකට යන කලින් කියන්න ඕනේ බණ්ඩ vlogs channel එක මේ වෙනකොට subscribe ලා 1000 සම්පූර්ණ කරන්න ගොඩක් ආසන්නව ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන හැමෝම channel එක subscribe කරලා ඒ target එක යන්න උදව්වක් කරන්න කියලා පුංචි request එකක් කරනවා. මේ තියෙන්නේ අපි අද කතා කරන Teespring website එක. මේකේ ඔයගොල්ලන්ට තියෙන්නේ ඔයගොල්ලෝ කැමති විදිහට t-shirt එකකට, mug එකකට නැත්නම් phone case එකක් වගේ දේවල් design කරලා මෙතන ඔයගොල්ලන්ට කියලා store එකක් හදන්න. ඉතින් මේ website එකට එන කට්ටිය ඔයගොල්ලොන්ගේ designs බලලා ඔයගොල්ලොන්ගේ මොකක් හරි කරපු t-shirt එකකට හරි නැත්නම් phone එකකට හරි නැත්නම් mug එකකට හරි කරපු designs බලලා ඒගොල්ලෝ කැමති නම් මේ වෙබ්සයිට් එකට පේමන්ට් එකක් කරලා ඒ ඩිසයින් එක මිලදී ගන්න එක. ඕගොල්ලෝ ඩිසයින් කරපු ෆෝන් කේස් එක ඩොලර් 20ක් වගේ මුදලකට ඒගොල්ලෝ මිලදී ගන්නවා නම් ඕගොල්ලෝ ඒ ඩිසයින් එක ඩිසයින් කරපු හින්දා ඕගොල්ලන්ට ඩොලර් 8ක් වගේ ප්‍රමාණයක් මේ වෙබ්සයිට් එකෙන් පේ කරනවා. ඒක තමයි මේකෙදි සරලව වෙන්නේ. ඉතින් මම මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා කියන්න කලින් මම හැමදාම ඔන්ලයින් earn කරන වෙබ්සයිට් එකක් ඔයගොල්ලන්ට කියලා දෙද්දි ඊට කලින් මේ වෙබ්සයිට් එකේ රිවිව්ස් පෙන්නනවා. මේ තියෙන Trustpilot වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ Teespring කියන සයිට් එකට තියෙන රිවිව්ස්. ඉතින් මෙතන 18862ක් තියෙනවා රිවිව්ස්. ඒකෙන් ඇවිල්ලා තියෙන රිවිව් එක තමයි මේක ඇවරේජ් කියලා. ඉතින් මේකෙදි ඇවරේජ් වෙන්න හේතුව තමයි මේකෙදි මම අර කලින් කිව්වා වගේ ඕගොල්ලෝ කරන්නේ මෙතනදී ඩිසයින් කරන එක. ඒ කියන්නේ මොකක් හරි ඩිසයින් මොකක් හරි දැන් මග් එකක් හරි මොකක් හරි ටී-ෂර්ට් එකක් ඩිසයින් කරලා ඕගොල්ලෝගේ ස්ටෝර් එකක් හදාගෙන මෙතන ඩිසයින් එක කාට හරි කස්ටමර් කෙනෙක්ට දෙන එක තමයි ඕගොල්ලෝ කරන්නේ. ඉතින් කස්ටමර් කෙනෙක් ඇවිල්ලා ඕගොල්ලෝගේ ඩිසයින් එකට අදාළව ටී-ෂර්ට් එකක් හරි මග් එකක් හරි මිලදී ගත්තන් පස්සේ ඒක ඩිලිවර් වෙද්දී මොකක් හරි වෙන ප්‍රශ්නයක් හින්දා තමයි මෙතන බෑඩ් රිවිව්ස් ඇවිල්ලා තියෙන්නේ. ඒ ඇරෙන්න ඕගොල්ලොන්ට මේ සයිට් එකෙන් ඕගොල්ලෝ කරන ඩිසයින්ස් වලට කරන පේමන්ට්ස් නිවැරදිව නිසියාකාරව වෙනවා. ඒ දේවල් වෙන්න මේ ප්‍රධාන හේතුව පහුගිය කොරෝනා සීසන් එකේදී ඕගොල්ලෝ දන්නවා shipping line වැඩ කළේ නැහැ. ඒ වගේ හේතු හින්දා තමයි මෙතන රිවිව්ස් පහළ ගිහිල්ලා තියෙන්නේ. ඒ ඇරෙන්න කිසිම හේතුවක් නැහැ මේකේ පේමන්ට් සම්බන්ධයෙන්. මම හිතනවා ඕගොල්ලන්ට පුළුවන් මෙතන ඇවිල්ලා මෙතන තියෙන කමෙන්ට්ස් කියවන්න. එතකොට ඔයගොල්ලන්ට අවබෝධයක් ගන්න පුළුවන් අද අපි කතා කරන Teespring site එක ගැන. ඉතින් අපි දැන් බලමු කොහොමද Teespring site එක වැඩ කරන්නේ කියලා. මෙතන start design දීලා ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන sign up දෙන්න ඕනේ. ඊට පස්සේ සාමාන්‍ය විදිහට email එක password එක ඔයගොල්ලන්ගේ දෙන password එක දීලා මෙතන sign up වෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු කොහොමද අපි log වුණාන් පස්සේ ඒකේ interface එක තියෙන්නේ කියලා. මේ විදිහට තමයි අපි site එකට log වුණාන් පස්සේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා එක එක category මෙතන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති category එකකින් කැමති දෙයක් design කරන්න පුළුවන්. ඉතින් මම මෙතනින් ඔයගොල්ලන්ට පෙන්නන්නම් phone case එකක් design කරලා මෙතන start design දීලා ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතන design කරන්න. මෙතන design දීලා ඔයගොල්ලන්ට පුළුවන් design කරන්න පටන් ගන්න. මම මෙතනට image එකක් add කරගන්නවා. මෙන්න මේ image එක add කරගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මෙහෙම අපට කැමති විදිහට මේක ඩිසයින් කරගන්න පුළුවන්. මෙතන ඊට පස්සේ ටෙක්ස්ට් එකකුත් දාමු. මම පොඩ්ඩක් ඔයගොල්ලන්ට කරන විදිහ පෙන්නන්නේ. ඔයගොල්ලෝ පොඩ්ඩක් මේකේ එහා මෙහා අතපත ගාලා බලන්න කොහොමද මේ දේවල් කරන්න කියලා. බණ්ඩ vlogs කියලා දෙමු. මෙන්න මෙහෙම. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතනින් කලර්ස් තෝරගන්න පුළුවන්. එතකොට ඒක අපි හදාගත්ත ටෙක්ස්ට් එක බෝල්ඩ් කරන්න පුළුවන්.
මේ වගේ ගොඩක් දේවල් මෙතන ඩිසයින් කරන්න පුළුවන්. මම මේ දේවල් වැඩි ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න යන්නේ නැහැ. මොකද මේකට ඇවිල්ලා ඔයගොල්ලෝ ඩිසයින් කරලා බලන්න කොහොමද මේ දේවල් කරන්න කියලා. ඊට පස්සේ අපි ගත්ත එකේ ප්‍රිවිව් එකක් බලමු. මෙන්න මේ විදිහට තමයි අපි හදාගත්ත ෆෝන් කේස් එකේ ප්‍රිවිව් එක පෙන්වන්නේ. ඉතින් ඕගොල්ලොන්ට මෙතන ඉමේජ් මොකක් හරි ඉමේජ් එකක් ඇඩ් කරද්දී සාමාන්‍යයෙන් Google එකෙන් ඩවුන්ලෝඩ් කරපු ඉමේජස් මෙතනට දාන්න බෑ. මොකද කොපිරයිට් ඉෂුස් එනවා. ඕගොල්ලන්ට මම ඒකට සයිට්ස් දෙකක් කියන්නම්. මෙතන පික්සල් ඔයගොල්ලන්ට පේනවා ඇති පික්සල් බේ කියන සයිට් එක. මේකෙන් ඔයගොල්ලොන්ට high quality images select කරගන්න පුළුවන්. free මේවා download කරන්න දෙන්නේ. තව සයිට් එකක් තියෙනවා මෙතන unsplash කියලා සයිට් එකක් තියෙනවා. මේකිනුත් ඔයගොල්ලොන්ට high quality images ඔයගොල්ලොන්ට කැමති විදිහට download කරගන්න පුළුවන්. ඉතින් මේවෙන් download කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ඩිසයින් කරන ඩිසයින්ස් වලට මෙතනට ඇඩ් කරගන්න. මේක ඒ සයිට්ස් දෙක ඔයගොල්ලන්ට ඕනනම් වෙබ්සයිට් ඩිසයින් වලටත් ගන්න පුළුවන්. ඕන තරම් මේ ඔයගොල්ලන්ට පේනවා ඕන තරම් ඉමේජස් තියෙනවා. මේ විදිහට තමයි මේකේ ඩිසයින් කරන්නේ. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඔයගොල්ලෝ ඩිසයින් කරපු බෑක්කව් එක විකුණුවොත් ඔයගොල්ලන්ට කීයක් හම්බ වෙනවද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති ඒගොල්ලෝ $19.99කට තමයි මේ බෑක්කව් එක විකුණන්නේ. ඉතින් මේ බෑක්කව් එක විකුණුවොත් ඔයගොල්ලෝ $7ක ප්‍රමාණයක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඔයගොල්ලෝ කරන ඩිසයින් එකට ඔයගොල්ලන්ට හම්බ වෙන ප්‍රොෆිට් එක මේ විදිහට තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දැන් මේ විදිහට ඩිසයින් කරාන් පස්සේ මෙතන කන්ටිනියු දීලා ඔයගොල්ලන්ට පුළුවන් මේ ඩිසයින් එක මෙන්න මේ විදිහට මේ මෙතන මාස්ක් එකකට දාන්න නැත්නම් මේ ෆනි පැක් කියන ඒවට දාන්න කැමති දෙයකට ඔයගොල්ලන්ට කැමති විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේවා හැම එකටම උනත් දාන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන කන්ටිනියු දීලා මෙතන ඔයගොල්ලන්ගේ ඒ ඩිසයින් එකේ ටයිටල් එක ඩිස්ක්‍රිප්ෂන් එක දාලා මෙතන ඊට පස්සේ මෙතන පර්චේස් කරන්න තියෙන්නේ. ඉතින් මම දැන් ඒ ටික කරන්න යන්නේ නැහැ. මේ විදිහට තමයි Teespring site එකේ store එකක් හදන්නේ. මේකට ඇවිල්ලා බලන්න, ඇවිල්ලා වැඩ කරන්න. මොකද ඕගොල්ලොන්ට මේකේ ඩිසයින් කරන්න මහ ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඕනනම් දවසකට පැය භාගයක් යයි. ඉතින් දවසකට එක ඩිසයින් එක ගන්න ඔයගොල්ලන්ගේ store එකට දැම්මොත් සමහර වෙලාවට ඕගොල්ලොන්ට මාසෙකට ප්‍රොඩක්ට් 10ක් විතර ගියොත් එතනම $70ක් විතර හම්බ වෙනවා. ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලෝ ගෙදර නිකන් නාස්ති කරන වෙලාව මේකට යෙදෙව්වොත් ඔයගොල්ලොන්ට නිකන් ඉන්න ගමන් මහ ලොකු දෙයක් නෑ මෙතන කරන්න. ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතනට ඇවිල්ලා මොකක් හරි ඉමේජ් එකක් මම ඉස්සලා පෙන්නපු සයිට්ස් වලින් ගිහිල්ලා ඉමේජ් එකක් තෝරලා ඊට පස්සේ මෙතන මොකක් හරි ටෙක්ස්ට් එකක් දාලා ඒ වගේ පොඩි වෙනස්කම් ටිකක් කරලා කට්ටියට හිත ගන්න විදිහට ඩිසයින් ටිකක් කරලා ඔයගොල්ලොන්ගේ ස්ටෝර් එකේ මේක ස්ටෝර් කරන්න. ඊට පස්සේ මේ සයිට් එකට එන කට්ටියට පුළුවන් ඒවා බලලා ඕගොල්ලොන්ගේ ඒ කියන්නේ ඕගොල්ලෝ ඩිසයින් කරපු ඒවා හොඳයි නම් ඒවා මිලදී ගත්තයින් පස්සේ ඕගොල්ලොන්ට ගාණක් හම්බ වෙනවා. මේ දේ තමයි මම අද ඕගොල්ලන්ට කියලා දුන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න මාව subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එක මේ වගේම වැදගත් දෙයකින් හම්බ වෙනකන් අදට මම නවතිනවා. ඔබට සුබ දවසක්.